මතීෂ පතිරණගේ එක්සැම්පල් එක තියෙන්නේ කෝටි 61. මොකද කෝටි 61ක් කියලා කියන්නේ කෝටි 61ක් කියන්නේ 10න් වැඩි කරාම මිලියන 610ක්. එයාට මේ ඔය ක්‍රීස් එක හරියට බ්ලොක් හෝල් එකට යෝකර්ස් දාන්න, ස්ලෝ බවුන්සර්ස් දාන්න, එහෙම බෝල වේරියේෂන්ස් 3-4ක් එයා දානවනේ. ඒතර අන්න ඒ වේරියේෂන්ස් 3-4කින් බැට් කරන බැට්ස්මන් කෙනෙක්ට ජජ් කරන්න බැරි වෙන්න බෝල 16ක් මේ බෝල 24ක් නේ ඉනිං එකට දාන්න තියෙන ඔන්න ඔය බෝල ටික ඕවර්ස් 4 දාන්න තියෙන ස්කිල් එක. හරි? ඒක ස්කිල් එක. එයාට මේ ඕවර්ස් 20ක් 25ක් ටෙස්ට් මැච් එකක වගේ එකම ලෙන්ත් එකේ බෝල් කරන්න තියෙන ස්කිල් එක වැලියු එකක් වෙන්නෙත් නෑ එතෙන්ට. එතන වැලියු වෙන්නේ වේරියේෂන්ස් එක්ක බැට්ස්මන් කෙනෙක්ට එයාව ගෙස් කරන්න බැරි වෙන විදියට, ජජ් කරන්න බැරි වෙන විදියට බෝල 24ක් වේරි කරලා දාන්න තියෙන ස්කිල් එකක්. සහ එයාගේ මේ සයිඩ් ආර්ම් ඇක්ෂන් එකත් එක්කත් ඔය එන ස්කිල් එක. හරි. එතකොට කෝටි 61ක් කියලා කියන්නේ මිලියන 610ක්. හරි? කීයද? මිලියන 610ක්. ඒ මිලියන 610 එයාට ගෙවන්නේ මැච් 16කට ප්ලේ ඔෆ්ස් උත් එක්ක මැච් 18කට. එතකොට එක T20 match එකක වෙලාව අපි කිව්වොත් ඉතින් එහෙම නිකන් පැය 4ක් විතර කියලා. එතකොට 16 වරක් 4 කියන්නේ පැය 64කට තමයි කෝටි 61ක් ගෙවන්නේ. හරි? ඒ ක්‍රිකට් ගහන්න පැය ප්‍රැක්ටිස් සෙෂන් සරම යතනම ඉෆෙක්ටිව් පැය 64කට. පැයකට කෝටි එක විතර රේට් එකක් නේ ඒක.